2026 ලුංගි ක්වීන් ලෙසින් අබිසෙස් ලබන්නේ අංක 60න් තරග වැදී අවුරුදු කුමරිය ඔබයි. ඉන්න මේ නිසාම ඔබට මේ සියලු දෙනාටම ආචාර්ය කරන්න ඔබට අපි ආරාධනා කරනවා. සතුටුයි. දැන් මේ තරගෙට එනකොට බලාපොරොත්තු වුණාද අද දවසේ ජයග්‍රහණය කරනවා මමයි කියලා? මට විශ්වාසයක් තිබුණේ නෑ, ඒත් අම්මට තිබුණා. එහෙනම් අම්මට නෙయ్య. දැන් මේ කඳුළු අපි හොඳ හත්පොළ සන්නාදයක් ලබා දෙමු. ඇයගේ අවංක සතුට තමයි ඒ කඳුළු වලින් එන්නේ. ඉතින් අපි අමතක වුණා නම කියන්න. නම කාශ්මී. මේෂාන් අපි ආරාධනා කරනවා ජනප්‍රිය රංගන ශිල්පියා අපේ සහෘදයා. ඒ වගේම තමයි අපි ආරාධනා කරනවා නලින්ද මහත්මයාට බකන්ඩි ආයතනයේ අපත් සමගින් එකතු වන්නට. ඒ වගේම තමයි අද දවසේ කිරුළ හිමි තාරකාවිය ඇයයි. කරනවා ගුවන් ටිකට් පත ලබා දෙන්නට බැංකොක් බලා පිටත්ව යන්නයි සූදානම.